Hello guys, මගේ නම සබා. ඉතින් අද පොඩි ගමනක් යන්න එළියට බැස්සා. අම්මට ඒ මේ කොහෙද මේ ඉන්නේ? අඩේ මට මාවත් දැනෙන්නේ නෑ. මේ කොහෙද මේ? උඹ අපායේ ඉන්නේ. මම යම රජ්ජුරුවෝ. මේ ඉඳි කෑම බැලුවා නේද? මටත් අයිස් කොෆි එකක් හදලා දීපන්. හරි, එහෙනම් අපි හදමු. මෙන්න මේ වගේ පොඩි බ්ලෙන්ඩර් එකක් ගන්න. ඊට පස්සේ නෙස්කැෆේ පැකට් දෙකුත් මෙන්නම ගන්නවා. ඊට පස්සේ ඒ දෙක කඩාගෙන මෙන්න මේ බ්ලෙන්ඩර් එකට දාගන්න. ඔන්නම දාගත්තා. බාගෙන නිවන ගිනි වතුර ටිකකුත් මෙන්න මේකට දාගන්න කට්ටිය. හරිද? ඊට පස්සේ සීනි හැඳ දෙකකුත් දාගෙන හොඳට කවලම් කරගන්න. විශාල කරදරයක් වුණා නෙමේ. ඔන්න ඉතින් ලස්සන ලස්සන ග්ලාස් එකක් අරගෙන ඉවරලා තෙලේ බැදගත්ත අයිස් කැට හතරකුත් දාගන්නවා. ඊට පස්සේ එළ කුක්කු ටිකුත් මෙන්න මෙහෙම හලාගෙන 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 යන්න ඕනේ ගයිස්. හරිද? ඔන්න ඉතින් දැන් අපි ෂේක් කරගත්ත කොෆි එක මේකට දාගත්තට පස්සේ වැඩේ ඔන්න ඩන් වීගෙන යන්නේ. පේන්නේ කොහොමද ලස්සන? ආ ඔබ මෙහෙට ගත්තා නෑ. එහෙමයි එහෙමයි.